සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මට හම්බ වුණා පවර් බැංක් එකක්. ඉතින් මේක ගොඩක් පරණ පවර් බැංක් එකක්. මේක කැඩිලා බැටරි පිම්බිලා නිකන් දිමිලා වගේ තියෙනවා. බැටරි නම් වෝල්ටේජ් එක ගහලා තියෙන මෙතන වෝල්ට් 3.7යි කියලා. ඉතින් මේක මට හම්බ වුණේ ඔය යකඩ බඩු එකතු කරගෙන ඔය මෝටර් සයිකල් වලින් යන එක්කෙනෙක් ළඟ තිබිලා මම මේක දැකලා අරගත්තේ. ඉතින් එයා ළඟ තව තිබුණා මේ තියෙන්නේ තව තිබුණා පවර් බැංක් වල කෑලි. ඉතින් මේවා සෝලර් විදියට අපිට ගන්න පුළුවන්. ඉතින් මේ තව පවර් බැංක් වල තිබිලා කැඩිච්ච කෑලි තමයි මම ඒනුත් දෙකක් තව වැඩිපුර අරගත්තා. ඉතින් මේකේ තිබුණ එක තමයි මේ අපි බලමු මේක අපිට හදා ගන්න පුළුවන්ද කියලා බැටරියක් දාලා ඒ වගේ මේක වැඩ කරනවද කියලා. ඉතින් මේකට දාන්න මම ළඟ තියෙනවා ලැප්ටොප් වලින් අයින් කරපු බැටරි. ඉතින් මේවා Apple ලැප්ටොප් එකකින් මම අයින් කරගත්තු බැටරි. ඉතින් මේ වගේ කෑලි තුනක් තිබුණා. එකක් නම් දැන් මම ළඟ නැහැ. මම ඒක වෙන වැඩකට අරගෙන. ඉතින් මේකෙනුත් මේ සෙට් එක අපි දාමු. ඉතින් මේක දාන්නත් මම බැලුවේ මේක ඇතුළට දාන්න බෑ. මොකද ප්‍රමාණ පොඩ්ඩක් ලොකු වැඩි මේකට දාන්න බෑ පවර් බැංක් එක ඇතුළට. ඉතින් අපි කෝකටත් කියලා මේක ඉස්සෙල්ලා වැඩ කරනවාද කියලා බලමු. මම මුලින්ම මේක මේ බැටරිය සම්බන්ධ කරගන්නවා මේ සර්කිට් එකට. ඒකනම සර්කිට් එක සම්පූර්ණයෙන් ගලවලා අතට ගත්තා. මෙතන තියෙනවා සෝලර් ලයින් එක, එතකොට මෙතන තියෙනවා බැටරි ලයින් එක. ඉතින් ඔය වගේම මෙතන පුෂ් බටන් එකක් තියෙනවා. ඉන්පුට් එක සහ අවුට්පුට් දෙක වෙන වෙනම තියෙනවා. ඉතින් මේක අපි චෙක් කරලා බලමු. ඉතින් මම මේකට ගන්නවා ලැප්ටොප් බැටරි. මේවා Apple ලැප්ටොප් එකක බැටරි. ඉතින් මේ වගේ බැටරි දාන්නත් පුළුවන්. ඉතින් මේක මට මේ හවුසින් එකට දාගන්න බෑ, ලොකුයි ගොඩක්. ඒ නිසා තමයි මේ වගේ බැටරි ගත්තේ. මේක Apple ලැප්ටොප් එකක බැටරි. අපි දාලා බලමු. ඉතින් මේකේ දෙකක් තියෙනවා බැටරි මෙතන. ඉතින් මේ දෙකම දාන්න බෑ. මේක පොඩ්ඩක් ඝනකම වැඩි. ඒ නිසා තමයි මේ ගලවලා මම තනි බැටරියක් විදිහට හදාගත්තා. එතකොට මේකට දාගන්න පුළුවන් ලේසියෙන්ම. හරි, අපි බැටරිය දැන් මේකට පාස් කරමු. ඉතින් මේකේ තිබුණ පරණ බැටරිය වෝල්ටේජ් එක 3.7යි කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ මම දැන් දාන්න යන බැටරියෙත් අපි වෝල්ටේජ් බලමු. මම දැන් මේ එක බැටරි එක වෝල්ටේජ් එක චෙක් කරගන්නවා. ඉතින් මේකේ වෝල්ට් 3ක් වගේ තියෙනවා මේකේ. ඉතින් මේ පැත්ත තමයි ධන පැත්ත වෙන්නේ. ඔව්. වෝල්ට් 3ක් තියෙන ඉතින් බැටරි ටිකක් බහලා තියෙන්නේ. අපි මේකට සෙට් කරගමු දැන්. මම මේකේ සර්කිට් එක මේ විදිහට මේකට හයි කරගන්නවා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි මේකේ සර්කිට් එක තිබුණේ. හරි, ඔන්න මම මේක දැන් දාගත්තා මේකට සර්කිට් එක. අපිට තියෙන්නේ දැන් බැටරිය සම්බන්ධ කරගන්න. ඉතින් බැටරිය අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේකට තියලා බැටරිය වයර් දිග පාස්ස ගන්න. ඉතින් ඔයාලට ඉස්සෙල්ලා කොහොමද මේකට බැටරි දෙකම දාන්න බෑ. මොකද ඉඩ මදි. ඉතින් එක බැටරියක් තමයි මට මේකට සම්බන්ධ කරගන්න වෙන්නේ. හරි, මම දැන් මේකේ බැටරිය වයර් දෙක මේකට පාස්ස ගන්නවා. ඉතින් අපිට පුළුවන් ඊට කලින් මේකට අවශ්‍ය නම් මේ විදිහට කේසින් එකට අතුරු කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් වයර් ටික පාස්ස ගන්න. මම දාගන්නවා කේසින් එක ඇතුළට. ඒතන දැන් ඔයාලට පේනවා පැහැදිලිව බැටරිය මම මේකට දාගත්තා. ඉතින් මීට වඩා ටිකක් ප්‍රමාණයෙන් පොඩි බැටරි නම් දෙකක් දාගන්න පුළුවන්. එහෙම වුණා නම් මේක මීට වඩා ටිකක් ලොකු ඇම්පියර් එකක් ගන්නත් පුළුවන්. මම බැටරි වයර් දෙක මේ විදිහට පාස්ස ගන්නවා. මෙතෙන්ට ධන වයර් එක සහ මේ පැත්තට ඍණ වයර් එක. හරි, අපි බැටරි වයර් නම් පාස්ස ගත්තා. දැන් බලන්න පුළුවන්. ඔව්, ඒක වැඩ කරනවා LED එක. ඊළඟට අපිට තියෙන්නේ සෝලර් එක පාස්ස ගන්න මෙතන. සෝලර් ලයින් එක සහ මම දැන් මේකේ charging line එක පොඩ්ඩක් චෙක් කරලා බලනවා. අපිට charging දෙන්න තියෙන්නේ මෙතෙන්ට.
charge වෙනවා කියලා ඔව් නිල් පාට LED එක blink වෙනවා ඒක මෙතනින් බලා ගන්න පුළුවන් නිල් පාට LED එක blink වෙනවා charge එකට දුන්නට පස්සේ right මම මේක open කරනවා අපි බලමු solar එකක් මේකට pass වෙනවා දැන් ඉතින් මම මේ වගේ වීඩියෝ එකක් අද කරේ ඔයාලට මේ වගේ ඉවතලන දේවල් වලින් අපිට අපේ පාවිච්චි කරන දෙයක් හදාගන්න පුළුවන් නිසා ඉතින් මේක ෆෝන් එක charge කරන්න විතර නෙවෙයි අපිට වෙන වැඩකට උනත් පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති මම ඊට කලින් වීඩියෝ කීපයක් ගෙනාවා පරණ බඩු කඩවල වලින් ගෙනාවා. ඉතින් ඒවා මැලේසියාවේදී කරපු වීඩියෝ මැලේසියාවේ පරණ බඩු කඩවල වලින් ගෙනාපු වීඩියෝ මැලේසියාවේදී පරණ බඩු කඩවල වලින් ගෙනාපු බඩු රිපෙයාර් කරන වීඩියෝ තමයි ඒ දවස්වල ගෙනාවේ. ඉතින් මේකත් එහෙම පරණ බඩු එකතු කරගෙන යන මෝටර් බයිසිකල් එකකින් මම ගත්තේ පවර් බැංක් එකක්. අපි දැන් මේක බලමු සෝලර් එකෙන් පොත්තර තිබ්බට පස්සේ සෝලර් එකෙන් තමයි මේ කොළ පාට මේක charging line එක පෙන්වනවා සෝලර් එකේ charging line එක. අපිට ඒක බලන්න පුළුවන්. right. අන්න මම අතින් වැහුවට පස්සේ charge වෙන්නේ නැහැ. දැන් charge වෙනවා. හරි. අපි මේක මම මේක දැනට මෙතන බැටරිය අපිට රඳව ගන්න වෙනවා ගම් ටිකක් දාලා. දැනට මම මේක මේ විදිහට හයි කර ගන්නවා මෙතනට සෝලර් එක. දැන් ඔයාලට පේනවා ඉතින් මේකේ සෝලර් ලයින් එකෙන් charge වෙනවා. ඉතින් මම මේක සෝලර් ලයින් එක අතින් වැහුවට පස්සේ ඔයාලට පේනවා ඉතින් charge වෙන්නේ නැහැ. දැන් ආයෙ charge වෙනවා. ඉතින් අපි charging line එක කනෙක්ට් කරලා බලමු. එතකොට නිල් පාටින් මෙතන blink වෙනවා පේනවා. ඒ කියන්නේ දැන් මේකේ වැඩේ සම්පූර්ණයෙන්ම හරි. අපි ටෝච් එකත් වැඩ. දැන් අපිට තියෙන්නේ මේක ෆෝන් එකක් කනෙක්ට් කරලා බලන්න charge වෙනවද කියලා. ඉතින් මම ඔයාලට අද මේ වීඩියෝ එක ගෙනාවේ මේ වගේ පරණ ඉවතලන දේවල් වලින් අපිට පුළුවන් අපේ වැඩේ වලට පොඩියට පවර් බැංක් එකක් හදාගන්න. ඉතින් මේවා ෆෝන් charge කරන්න විතරක් නෙවෙයි අපිට තව දේවල් වලට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් අපි දැන් ෆෝන් එකට ගහලා බලමු. ඉතින් ඔන්නම තමයි අද පොඩි වීඩියෝ එකක් ගෙනාවේ ඔයාලට පවර් බැංක් එකක් ගෙදරදීම හදාගන්න විදිය. ඉවතලන දේවල් එකතු කරලා පවර් බැංක් එකක් හදාගන්න විදිය. ඉතින් මම හිතනවා ඔයාලට වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් පවර් බැංක් එකක් අපි තව ඉදිරියේදී මීට වඩා හොඳ ලොකු පවර් බැංක් එකක් හදමු. මම හිතනවා අද හදපු පවර් බැංක් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මේ වගේ ඉවතලන දේවල් වලින් ඔයාලටත් පුළුවන් පවර් බැංක් එකක් හදාගන්න. ඉතින් ඒ වගේම වීඩියෝ එක ඔන්නම තමයි අදට ඉවර වෙන්නේ. ඉතින් වීඩියෝ එක අදට ඉවරයි. වීඩියෝ බලවලට ගොඩක් ස්තුතියි. මේ වගේම අලුත් වීඩියෝ කරන් ඉක්මනටම එන්නම්.